අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් ඇකවුන්ට් කිහිපයක් ගැන ඉතින් අද අපි කතා කරන්න යන්නේ. ඊට කලින් මතක් කරන්න ඕන අපි දැන් 3K වලට ඔන්න මෙන්න ඉන්නේ. ඉතින් හැමෝම මතක ඇතුව සබ්ස්ක්‍රයිබ් කරන්න. අපිට පුළුවන් වේද මේ වීඩියෝ එකට ලයික් 1000ක් ගන්න. ඔයාලට පුළුවන් නම් ලයික් එකක් දාලා channel එක සබ්ස්ක්‍රයිබ් කරන්න. ඔයාලා දන්න කෙනෙක්ටත් මේ channel එක ෂෙයා කරන්න. වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් අන්තිම වෙනකම් බලන්න. බලලා හොඳ කමෙන්ට් එකක් දාන්න කියලා මං ඉල්ලනවා. කලින් වීඩියෝ එකට හොඳ රීච් එකක් තිබ්බ. ගොඩක් අය දේවල් අහලා තිබ්බා. ඒ හැම කෙනෙක්ටම මට WhatsApp message දාලා මට අහලා තිබ්බ හැම දෙයකටම වගේ මම රිප්ලයි කරලා තියෙනවා. ඉතින් කමෙන්ට් වලිනුත් අහලා තිබ්බ හැම එකටම වගේ මම රිප්ලයි කරලා තියෙනවා. ඔයාලට මොනවම හරි දෙයක් තේරෙන්නේ නැත්නම් මම මේ කියලා දෙන තියෙන හැම එක වීඩියෝ එකකින් හරි ඔයාලා මට WhatsApp එකකින් මාව කන්ටැක්ට් කරගන්න. මං ඔයාලා හැමෝටම මැසේජ් වලට රිප්ලයි කරලා තියෙනවා. ගොඩක් මට මැසේජ් ඇවිල්ලා තියෙනවා. ඉතින් මට පුළුවන් විදිහට මං දන්න දේවල් කියලා දෙනවා. හරි, එහෙනම් අපි වැඩි කතා බහක් නැතුව අපේ වීඩියෝ එක පැත්තට යන්. මොනවද මේ ලෝක වාර්තා තිබ්බ ඇකවුන්ට් කියලා බලන්න. හරි, ඉතින් අපේ පළවෙනි වර්ල්ඩ් රෙකෝඩ් එක තියපු ඇකවුන්ට් එක තමයි ඔයාලා මේ බලා ගන්න යන්නේ. ඉතින් GM paper bag කියලා තියෙන්නේ. අපි ඉතින් මෙයාට කියමු paper bag කියලා. එයා මාර නමක් තමයි දාලා දෙන්නේ. ඉතින් මෙයා ගිල්ඩ් එකේ නම ගේම් මාස්ටර් ලෙවල් 100 ඉන්නේ. අපි බලමු මෙයාගේ ඇතුළට ගිහින්. අම්මට සිරි ලෙවල් 100ට වඩා පේනවා මෙයාගේ ලයික් කවුන්ට් එක. ඔයාලට පේනවා ඉතින් නවය ඉලක්කම් පහයි K plus. ඒ කියන්නේ කීයක්ද බං? කෝටි නවයක්ද? ඉතින් දන්න කෙනෙක් කමෙන්ට් එකක් දාන්න ඒ ගාන හදලා ඔක මේ නවය ඉලක්කම් පහ 1000න් වැඩි වුණාම එන ගාන තමයි මෙයාට ලයික් තියෙන. ඊට වැඩිය තියෙනවා. මොකද ප්ලස් එකකුත් තියෙනවනේ. ඉතින් මෙයා ලෙවල් 100. ඉතින් මෙයා තියපු වර්ල්ඩ් රෙකෝඩ් එක තමයි මෙයාට තමයි දැනට මේ මුළු ලෝකෙම වැඩිම ලයික් කවුන්ට් එකක් තියෙනවා. ඔයාලට පේනවා ඉතින් ඒ ගාන අපිට කියව ගන්නත් බෑ. අපි ඉතින් එයාත් එක්ක මෙයාගේ ඒත් එක්කම අපි බැජ් ඇල්බම් එක පැත්තට ගියොත් පේනවා ඇති එකක් දෙකක් එහෙම මෙහෙම ඉස්සලා මෙයා ලයිට් එක හැබැයි කන්ටිනියස්ලි දාගෙන එනවා. සමහර එලයිට් පාස් වල බැජ් 10යි 50යි ඒවා දාලා ඒ එලයිට් පාස් දැම්මත් ෆයර් පාස් බූයා පාස් ඕවා අපි එලයිට් පාස් කියලා පොදුවේ කියමු. එලයිට් පාස් දෙකම ඒ දාපු ඒවා හැම එකකම බැජ් හරියට ගහලත් නෑ. ඉතින් අපරාධේ ඒ එලයිට් පාස් නම් ඉතින් මෙයා සුල්තාන් කෙනෙක් වගේ තමයි මට නම් පේන්නේ. ඉතින් ඒත් එක්කම බැටල් රොයල් CS rank නම් මුකුත් ප්ලේ කරලා නෑ. මං හිතන්නේ මේ ඇකවුන්ට් එක දැන් ඇක්ටිව් නෑ. හැබැයි ලෙවල් 100 තියෙන්නේ. මෙයාගේ about එකේ GM Free Fire කියලා තියෙනවා. මං හිතන්නේ මෙයාත් මොඩරේටර් කෙනෙක් වෙන්න ඕනේ. කැමති කෙනෙක් ඉන්නවා නම් එයාගේ Instagram username එකක් දාලා තියෙනවා. ඔයාලා කන්ටැක්ට් කරගෙන බලන්න. හරි, ඉතින් අපි යන් අපේ ඊළඟට ඉන්නේ කවුද කියලා බලන්න. අපේ ඊළඟ වර්ල්ඩ් රෙකෝඩ් එක තිබ්බේ කවුද කියලා බලන්න. හරි, ඉතින් අපේ ඊළඟ වර්ල්ඩ් රෙකෝඩ් එක තිබ්බේ තමයි DMT Fariha කියන මෙයා කෙල්ලෙක්. හරිද? ඉතින් මෙයා ලෙවල් 100 ඉන්නේ. අපේ රීජන් එකෙන් නෙමෙයි, මම රික්වෙස්ට් එකක් දාන්නත් බැලුවා. අපේ රීජන් එකේ නෙමෙයි කියලා පෙන්නනවා. මෙයා ඉන්න ගිල්ඩ් එක ඩොමිනේටර්ස් ද මොකද්ද කියලා අපි යන් මෙයාගේ ඇතුළ බලන්න. ඇතුළ කියන්නේ ප්‍රොෆයිල් එක බලන්න. ඉතින් ලෙවල් 100 මෙයාත් ඔයාලට පේනවා ඉතින් ලයික් තියෙනවා එක් ලක්ෂ විසි දෙදාස් තිස් එකද නෑ, එක දොළහයි තිස් එක කියන්නේ දොළොස් ලක්ෂ තිස් එක් දාහක් තියෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති, මෙයා නම් ඇක්ටිව් වගේ. BR rank නම් පොයින්ට් නවදාස් ගාණක් ගහලා දෙනවා. CS rank නම් ඩයමන්ඩ් 1 වගේ තමයි ඉන්නේ. About එකේ ගැම්මට දාලා තියෙනවා the one and only queen of region කියලා. ඉතින් මෙයාගේ බූයා පාස් එතකොට ෆයර් පාස් කියන ඒ වගේත්, එකම ඉලක්කම් විදිහට දෙකේ තුනක් හෝ වේවා පහේ තුනක් හෝ වේවා මේ විදිහට අර එකම නම්බර් එක එන විදිහට මෙයා බූයා පාස් ෆයර් පාස් කියන දෙකම දාගෙන ඇවිල්ලා තියෙනවා. ඔන්න ඉතින් ඔයාලත් බූයා පාස් දාන කෙනෙක් නම්, ෆයර් පාස් දාන කෙනෙක් නම් එහෙම නැත්නම් වුණත් කමක් නෑ. ඔයාලට බැජ් ටික හරි ගානට ක්ලේම් කරන්න පුළුවන් නම් ඔන්න ඔයාලටත් වර්ල්ඩ් රෙකෝඩ් එක හිමිකාරීත්වයක් දරන්න පුළුවන් ඇත්තටම. ඉතින් එතකොට ඔයාලට පුළුවන් ලයික් ටිකක් හදාගන්න ඔයාගේ ප්‍රොෆයිල් එකට. මොකද කට්ටිය ඔයාගේ ප්‍රොෆයිල් එක බලනවනේ. ප්‍රොෆයිල් එක ලස්සනට තියෙන්න තමයි, කට්ටියට ලයික් වැටෙන්නේ. ඉතින් මෙයාගේ වෝ ඔක්කොම මැක්ස්, මෙයා වී බැජ් තියෙන ප්ලේයර් කෙනෙක්. ඉතින් මෙයා මං හිතන්නේ, හොඳ සුල්තාන් ප්ලේයර් කෙනෙක්. BR rank, CS rank, CS rank නම් නෑ, BR rank නම් එයා හොඳට ප්ලේ කරලා තියෙනවා. මැච් දෙසීයට කිල් එක්දාස් දෙසිය අනූහයක් තියෙනවා. ඉතින් CS rank වලත් KD එක පහයි දශම අටයි බිංදුවක් තියෙනවා. CS rank නම් ඩයමන්ඩ් 1 ඉන්නේ. ඉතින් අපි ඒත් එක්කම යන් අපේ ඊළඟ කවුද වර්ල්ඩ් රෙකෝඩ් එක තියපු කෙනා කියලා බලන්න. හරි, ඉතින් මේ ඉන්නේ අපේ ඊළඟ V badge player. ඉතින් මෙයා ලෙවල් 70 බන්ලැට්‍රික්ස් කියලා ඉන්නේ. ඉතින් මෙයාගේ ගිල්ඩ් එක ID එක එකයි බිංදු හයයි අන්තිමට දෙකේ ඉලක්කම තියෙන්නේ. ඉතින් ID ඉලක්කම් අටක ඇකවුන්ට් එකක් තමයි මේ. ඔයාලට පේනවා ඉතින් මෙයා ලෙවල් 19, අතේ තියෙන XM8 එක මං හිතන්නේ මැක්ස් ලෙවල් තියෙන්නේ. ලයික් තියෙනවා හත් ලක්ෂ හතලිස් හත්දාහක්. බැජ් ඇල්බම් එකේ එක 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 විදිහට බූයා පාස් ටික ඔක්කොම අරගෙන ඇවිල්ලා තියෙනවා. ඉතින් මෙයාගේ සයිඩ් එකට ගියොත් ප්‍රොෆයිල් එකේ කිසිම දෙයක් නෑ. මෙයාගේ BR rank, CS rank ඔක්කොම බ්‍රොන්ස් තියෙන්නේ. මෙයා ප්ලේ කරන්නේ නෑ. බැජ් ඇල්බම් එක පැත්තට ගියොත් ඔයාලට පේනවා ඉතින් එලයිට් දාලා. ඇත්තටම සකුරා එලයිට් එක වුණත් මෙයා දාලා ඒක ප්ලේ කරලා නෑ, බැජ් ටික ක්ලේම් කරලා නෑ. ඔයාලට පේනවා ඉතින් බැජ් 59 ගහලා තියෙන්නේ. ඊට පස්සේ. එලයිට් පාස් දෙක තුනක් විතර ප්ලේ කරලා ආයෙ ඔයාට පේනවා ඉතින් පරණ එලයිට් එක 51 58 මෙන්න මේ විදිහට එලයිට් දාලා මෙයා ඒවා ක්ලේම් කරලා නෑ. මෙයාට ප්ලේ කරන්න බැරි වුණාද නැත්තම් වෙන මොකක් හරි හේතුවක් තිබ්බද කියන එක අපි දන්නේ නෑ. ඉතින් ඒත් එක්කම අපි අපේ වීඩියෝ එකේ අවසානයට එනවා. වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන්න. මට කලින් වීඩියෝ එකට කමෙන්ට් එකක් වෙලා තිබ්බා අයියා ඔයාට හති තියෙනවද කියලා. ඉතින් ඇත්තටම මට හතිය තියෙනවා. ඒක කතා කරද්දි ඔයාලට තේරෙනවා ඇති. ඔන්න ඉතින් ඒ ප්‍රශ්නෙටත් ඔයාලට උත්තරේ දුන්නා. එහෙනම් මේ වගේ තවත් වීඩියෝ එකකින් ආයෙ හම්බෙමු. එහෙනම් අදට ගිහින් එන්නම් ඔයාලා හැමෝටම ජය වේවා.